රායල් වෙළඳාම යන්න පිටත් වුණා. ගිනි දවාලේ තොප්පි ටිකත් අරගෙන පාරක් පාරක් ගානේ ඇවිදලා ඇවිදලා දැන් තොප්පි වෙළෙන්දට හොඳටම මාන්සි. එහෙන් මෙහෙන් එහෙන් කනින් දාඩිය දාන්න පටන් ගන්නවා මෙන්න මේ වෙලාවේ. තුන් ගාලා ගහක් යටින් ඉඳගත්තා. මහන්සි වෙලා හිටපු තොප්පි වෙළෙන්දට ෆුල් ජොලියක් ආවා. එයා පෙරෝගෙන එහෙම ෆුල් රිලැක්ස් එකේ සුරුට්ටුවක් බොන්න කල්පනා කරනකොට ඒක බොන්න හම්බුන්නේ නෑ. එයාට නින්ද ගියා. උදේ ඉඳලා හෙට ගියා මෙහෙට ගියා මිනිස්සු තොප්පි වල ගාන අහනවා විතරයි. තොප්පි වෙළෙන්දට එක තොප්පියක්වත් විකුණ ගන්න ලැබුන්නේ නෑ. මේ හිතේ අමාරුවටත් එක්ක තොප්පි වෙළෙන්ද මගදී එන ගමන් හොඳ වයින් දෙකක් දාගෙන හිටියේ. හිසේ අමාරුවකුත් හැදුන හින්දා තොප්පි වෙළෙන්ද ඇල වෙච්ච ගමන් හොඳටම නින්ද ගියා. කොටයක් ඉරන වගේ බර බර ගාලා ගොරවන්න පටන් ගත්තා. ඔයගොල්ලෝ හිතනවා නම් එයාට නිදා ගන්න හම්බුණා කියලා ඒක වැරදි. මොකද වටේම හිටපු වඳුරු ටික මේක බලාගෙනයි හිටියේ. උන් පල්ලෙහාට බහැලා අර තඩි පෙට්ටියත් උස්සගෙන කෙලින්ම ගහට නැග්ගා. උන් තොප්පි ටික බෙදා ගන්න බැරුව ගහ ගන්නවා එහාට දානවා මෙහාට දානවා. ඒ වුණාට තොප්පි වෙළෙන්ද මේ කිසිම දෙයක් දන්නේ නෑ. හෝ හෝ තොප්පි වෙළෙන්ද හැරලා බැලුවා තොප්පි නෑ. උඩ බලනකොට මෙන්න මොලේ වඳුරු තොප්පි දාගෙන සෙල්ලම් දානවා. ඒයි වඳුරා ඔය තොප්පි මගේ. මොනවද එහාට මෙහාට දාන්නේ? හොඳ හිතින් ආපහු දෙනවා. එහෙම කියපු තොප්පි වෙළෙන්ද එයාගේ තොප්පි අරගෙන වීසි කෙරුවා. හැබැයි වඳුරන්ට ගානක්වත් නෑ. කොහෙන්ද පැනපු වඳුරෙක් ඒ තොප්පියත් අරගෙන ගහකට නැග්ගා. ඔන්න ඕකයි තොප්පි වෙළෙන්දට සිද්ධ වෙච්ච ඇත්තම සිද්ධිය. සුව.